අයිබෝන් සුබෝදෑසනක් අද මැයි මාසෙ 31 වන සඳුදා දවස කාලය බොහොම ඉක්මනට ගත වෙලා යනවා. ඉතින් මැයි මාසෙත් ඔන්න අදින් අවසන් වෙනවා. හෙට ඉඳලා තවත් අලුත් මාසයක් ආරම්භ වෙනවා. කාලය දවසින් දවස ගත වෙලා යනවා. කාලය තප්පරෙන් තප්පරේ ගත වෙලා යනවා. අපිත් දවසින් දවස තරුණ වෙනවද වැඩි හිටි වෙනවද කොහොමද කියලා ඔබට හිතා ගන්න පුළුවන් වේවි නේද? අපේ හිත අපේ දිහා බැලුවම පස්සේ ඉතින් ඒ නිසා දවසින් දවස අපි කාලයත් එක්ක සමයි මේ සටනකේ දෙන්නේ. ස්වභාව දහම විසින් අපිට කාලෙන් කාලට ලබා දෙන දේවල් අපේ ජීවිතයට ලැබෙනවා. ඉතින් මේ කලවකවානුවත් අපිට ඒ වගේ ස්වභාව දහම විසින් අපේ ජීවිතයට ලබා දීපු එක්තරා වූ කාලයක්. කොහොම නමුත් අපේ ජීවිතයට ලැබෙන දේවල් ඍණාත්මකව හිතන්නේ නැතුව අපි ධනාත්මකව මේ දේවල් ජීවිතයට එකතු කරගෙන කොහොම හරි ජීවිතේ යහපත් විදිහට ගත කරන්න කියලා තමයි අපි ඔබට මතක් කරන්නේ. ජීවිතේට තියෙන මේ ඍණාත්මක දේවල් ඔක්කොම සියලුම ආකල්පයන් නැති කරලා අපි ධනාත්මක විදිහට අපේ සිතුවිලි යහපත් කරගන්න. ඒ නිසා අපිට මේ ලැබෙන කාල වේලාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න අපිට හැකියාවක් ලැබෙවි. විශේෂයෙන්ම මේ දිනවල අපිට මේ ලැබිලා තියෙන කාලයත් එක්ක ඔබ හිතලා බලන්න කාලය කියන්නේ අපේ ජීවිතේට කොතරම් වටිනාකමක් එකතු කරන දෙයක්ද. ඒ නිසා හැම දෙයක්ම කාලෙත් එක්ක කරගන්නකොට හැම ගනුදෙනුවක්ම අපි කාලයට බාර දෙලා ඉන්නකොට ස්වභාව දහමත් මේ ලබා දෙන කාලේනොත් අපි හැමදෙනාම හිතන්න ඕන අපිට ලැබෙන හොඳම කාලේ තමයි මේ කාලේ කියලා. ඒ විදිහට ජීවිතේට හිතලා බලන්න අපිට හොඳ දේවල් යහපත් දේවල් අපේ ජීවිතේට එකතු කරගන්න අවස්ථාව ලැබෙයි. ඒ දේවලුත් එක්ක අද අපේ සඳුද අපි ඔම්වෙලේ පෙළ ගැස්මත් ඔබට මතක් කරන්න. සුපුරුදු පරිදි සුබ දවස අපි ඔබ වෙනුවෙන් ගෙන එන්න සූදානම්ින් ඉන්නවා. අද දවසේ අපි කතා කරන්න මාතෘකා කරගන්නේ අපිට ජන්මපත්‍රයක් හෝ අපිට නැත්තම් අපේ කේන්ද්‍ර සටහනින් අපිට හොයාගන්න පුළුවන් අපිටත් නිවසක අපිට හිමිකාරීත්වය ලබා ගන්න පුළුවන් වේද අපිට ලස්සන නිවසක් ඉදි කරගන්න හැකියාව ලැබෙවිද කියලා අපි කොහොමද අපේ ජන්මපත්‍රයෙන් හොයාගන්නේ කියලා තමයි අපි අද දවසේ ඔබව දැනුවත් කරන්න සුබ දවසින්. ඉන්නනතුරු අපි සූදානම් වෙනවා හෙට දවසට ඒ කියන්නේ ජූනි මාසේ පළවෙනිදාට යෙදෙන ගෝලීය දෙමාපිය දිනය පිළිබඳව ඔබව දැනුවත් කරන්න. එක දවසකට සීමා කරන්න බැරි දිනයක්. නමුත් අපි සූදානම් වෙන ওই දිනය පිළිබඳව ඔබ දැනුවත් කරන්න ගෝලීය දෙමාපිය දිනය පිළිබඳවත්. ඉන් අනතුරුවත් මේ දිනවල පවතින COVID-19 තත්ත්වය පිළිබඳව වර්තමානයේ පවතින තත්ත්වය පිළිබඳවත් ඔබව දැනුවත් කරන්න අපි සූදානමින් ඉන්නවා අද දවසේදී. ඉතින් රැඳෙන්න කියලා ආරාධනා කරන උදෑසන 10 වෙනකන් අද සඳුදා අපි යොමුලේ මේ පෙළ ගැස්මුණුත් එක්ක අපි ආරම්භ කරනවා අද මුල්ම විශේෂාංගය සුබ දවස. සුපුරුදු පරිදිම සඳුදා අද දවසේත් සුබ දවස විශේෂාංගය වෙනුවෙන් අපත් සමග එකතු වෙනවා විශ්ව ශක්ති গুপ্ত විද්‍යා ජ්‍යොතිෂ ශාස්ත්‍රඥ විශාරද වාස්තු උපදේශක සාමශූරී සාමවිනිසුරු කීර්තිශ්‍රී ජනරංජන දේශාභිමානී ශ්‍රී විද්‍යාකාලී උපාසක ස්වාමී කාලී කනකරත්නම් පූජකතුමන්. අයිබෝන් ස්වාමිතුමන් සුබ දැසනක්. අයිබෝන් පුතේ සීම උනාදින් ස්වාමිතුමා සම්බන්ධ වෙලා ඉන්න ඔබට පුළුවන් සජීවීව මැදිරියටත් දුරකථන ඇමතුමක් ලබා දෙන්න. අපේ මැදිරියේ දුරකථන අංකය 0115 299 299 0115 299 සජීවීව එකතු වෙන්න පුළුවන්. වාස්තු ගැටළු වලට පමණක් අද දවසේදී ඔබට පුළුවන් සජීවීව එකතු වෙන්න. අද දවසේ අපි කතා කරන මාතෘකාව සම්බන්ධයෙන් උත් ඔබට පුළුවන්කමක් ලැබෙනවා වාස්තු ගැටළු වලට නිවැරදිව උපදෙස් ලබා ගන්න ස්වාමිතුමන්ගෙන්. අද අපේ මාතෘකාව බවට පත් වෙන්නේ අපිටත් නිවසක හිමිකාරීත්වය ලබා ගන්න වාසනාවක් තේවිද කියලා. හැම කෙනාගේම හීනයක් නේ නිවසක් හදාගන්න එක. හැබැයි ඒකට නිවැරදිව උපදෙස් අනුගමනය කළා නිවැරදි විදියට හදාගන්න එක තමයි තවත් අපේ ජීවිතේට අපිට ලැබෙන එක අවස්ථාවක් බවට පත් වෙන්නේ. ඉතින් අපි බලමු අද දවසේ සාමිතුමන්ත් එක්ක කතා කරලා අපිටත් නිවසක් අපිට වාසනාව නිවසක හිමිකාරීත්වය ලබා ගන්න අපිටත් වාසනාවක් තියෙවිද කියලා. සාමිතුම අපි කොහොමද ඇත්තටම නිවසක හිමිකාරීත්වය පිළිබඳව කතා කරන්නේ? අපි හැමෝගෙම හීනයක් නේ ඒක නේද? එහෙමයි පුතේ. හායි බා පින්වත් දරුවනේ. ඔපුතේ ඇත්ත වශයෙන්ම නිවසකට ග්‍රහ 4 දෙනෙක් ඉන්නවා ඉමකාරු ග්‍රහ 4 දෙනා. ඒ ග්‍රහ 4 දෙනා අපේ කේන්දර බලවත් වෙලා හිටියන අනිවාර්යයෙන් අපිට නිවසක් හදා ගන්න පුළුවන් බලයක් ලැබෙනවා. දැන් අපි ඒ ගැන බලනකොට කාල චක්‍රය කියලා කියනකොට කාල චක්‍ර කියන්නේ මේස ලග්න. පොදුවේ මේ මං කියන්නේ කාල චක්‍ර කියන්නේ අපි අපේ ලග්න එක පැත්තක තියලා පොදුවෙන් කාල චක්‍රය පළවෙනි ලග්න මේස ලග්න. මේස ලග්න දෙවෙනි ස්ථාන අපි කියන පෞල් ස්ථාන. එන ඒ පෞල් ජීවිතය ගත කර නිවසක් තියෙන්න එපායි. එහෙනම් මේස ලග්න දෙවෙනි ස්ථාන ඍෂභ ලග්න අධිපති සිකුරු. එන සිකුරු අපේ ජනන කෙන හොඳට තිබුණා තමයි අපිට නිවසක් හදාගන්න උරුමය ලැබෙන්නේ. න කාලචක්‍ර 4 වෙනි ස්ථානාධිපති චන්ද්‍රයා. මව ගැන ඉඩම් ගඩම් ගෙවල් ගැන වාහන ගැන හඳුනා දෙන්නේ චන්ද්‍රයා. ඒක කටක රාශිය කියලා අපි කියනවා. එතකොට සිකුරු ඊළඟ චන්ද්‍රයා.
පොළවට අධිපති වෙන ග්‍රහයා. මේ පොළවට අධිපති වෙන ග්‍රහයා කාලචක්‍රයේ පළවෙනි ලග්න අධිපති තමයි මේ පොළවට අධිපති වෙන ග්‍රහයා. ඒ කියන්නේ කුජ. එහෙනම් අපේ කේන්දර ලග්න ශක්තිමත් වෙලා තිබෙනවා නම් ඒ ලග්න තමයි කුජ කියලා කියන්නේ. ලග්න ශක්තිමත් වෙලා තියෙනවා නම් අපට අනිවාර්යෙන් නිවසක් හදාගන්න උරුමයක් ලැබෙනවා. අතරවෙනි ස්ථාන තමන්ගේ කේන්දර හතරවෙනි ස්ථානාධිපති. තමන්ට ලග්නයක් ඇතිනේ පුතේ. ඒ ලග්නට අතරවෙනි ස්ථාන අධිපති. එතකොට අපි කියමුකෝ සාමාන්‍යයෙන් අපි කියමු මිථුන ලග්න කියලා. මිථුන ලග්න අධිපති අතරවෙනි ස්ථානාධිපති කන්‍යා ලග්න බුධ. ලග්න අධිපතිම තමයි බුධ. එහෙනම් බුධත් අපිට හොඳට තියෙන්න ඕනේ. එතකොට ඒක ලග්න හනුවෙන්. මේ තුන්දෙනා හොඳට ඉන්න ඕනේ ජනන කේන්දරය. ඒ කියන්නේ අපේ ලග්නාධිපති බලවත් වෙන්න ඕනේ, ශික්‍රු හොඳ ස්ථානක ඉන්න ඕනේ, චන්ද්‍රය අතිශක්තිමත් වෙලා ඉන්න ඕනේ. ඒ අතර අපේ ලග්නට අතරවෙනි ස්ථාන ශක්තිමත් වෙලා මේ අතර දෙනා බලවත් වුණා නම් අපේ ජනන කේන්දරය අනිවාර්යෙන් අපිට නිවසක් හදා ගන්න පුළුවන්. ඒ කුඩා නිවස, ලොකු නිවස, ගොඩාක් ඉඩම් කඩම් මේ වගේ දේවල් ඔක්කොම ඒ ග්‍රහය බලවත් වෙන ක්‍රියාශක්තියෙන් තමයි ඒක ක්‍රියාත්මක වෙන්නේ අපිට. එහෙනම් දැන් මේ වගේ උරුම නැති උදවිය ගෙයක් හදයි. හැබැයි ගේ හදලා අත්තිවාරම දාලා බිත්ති බැඳලා වාලේ ගාලා අවුරුදු 25 වෙනකන් ගේ ඉවර කරගන්න බැරි ක්‍රියාවලට මුහුණ දෙනවා. සමහර උදවිය එදා හිඳ උපන් කාලෙට අද වෙනතු කුලියට තමයි ඉන්නේ. අපි දැකලා ඇති සමාජය ඕනද මේ අපේ හතරේ ඉන්නවා. ඉතින් මේ හාදි බලනකොට සමහර උදවිය දැන් හිතන්න පුළුවන් තමන් උන්ට අම්බු කරනවා. තමන්ගේ මුදලෙන් තමයි ඒ ගේ අදන්නේ. ඒක ස්ත්‍රියෙක් වේවා පුරුෂයෙක් වේවා. හැබැයි ඒක ළඟ නමට ඒ ගේ නැහැ. ඒක එක්ක පුරුෂයාගේ නමට තමයි වැඩිපුර තියෙන්නේ. එහෙම නැත්නම් ස්ත්‍රීගේ නමට වැඩිපුර. පුරුෂයා අම්බු කරන ස්ත්‍රීගේ නමට, ස්ත්‍රිය නමට පුරුෂයාගේ නමට. දැන් පිටරට ගිය උදවිය ඔක්කොම ඒ වගේ මම ගොඩාක් කේන්දර දැකලා තියෙනවා. ඒ අම්බු කළා මේ වෙනවා. මේ අර පුරුෂයාගේ ස්ත්‍රිය හෝ ස්ත්‍රී පිටරටක පුරුෂයා අදනවා. පුරුෂයාගේ නමෙන් තමයි අදන්නේ. එහෙම ඔටෝමැටික් වෙනවා නේ ඒක. මොකද එයාට ඇල මේ ප්ලෑන් පාස් කරගෙන ඉන්න බෑ. ඒක සාමාන්‍යයෙන් සිදුවෙන දෙයක්. සිදුවෙන දෙයක්. මෙන්න මේ ආදි බලනකොට මම හොඳට පරීක්ෂා කරලා බලලා තිනවා. සඳු නීච වෙලා ඉන්න උදවිය. ඉඩම් කඩම් ගෙවල් ලබා ගන්න පුළුවන් නමුත් එයාගේ නමට නැහැ. චන්ද්‍රය 6 වෙනි ස්ථාන 8 වෙනි ස්ථාන උදවිය. ගේකට අත තියෙනවා නමුත් ගේ ඉවර කරගන්න බෑ. එහෙනම් දැන් උදාහරණයක් කියමුකෝ අපි සිංහ ලග්න කියලා ගමු. සිංහ ලග්නට 4 වෙනි ස්ථානාධිපති තමයි වෘශ්චික ලග්න කුජ. මේ කුජ මෙයාට පාපාධිපති. එහෙනම් පාපාධිපති අර උරිම අපේ ලෞකික ජීවිතේ උරිම ලබා දෙන සිකුරුත් එක්ක හෝ නැත්නම් සඳුත් එක්ක හෝ නැත්නම් තමන්ගේ ලග්නාධිපතිත් එක්ක බලවත් වෙලා යාට ගෙවල් හදන්න බෑ. මේක හරි සුපර් රාසක් උතේ මේක හරියට දැනගත්තොත් අපිට හරියටම පදනමෙන් අපිට නිවසක් හදන්න පුළුවන් ද බැද්ද කියලා දැනගත්තොත් අපි එහා කාටම ක්‍රියාත් වෙන්න. මොකද මට බැලන මගේ භාර්යාවට. හරි භාර්යාවට බැලන දරුවට. මේ හදි අපිට යම්කිසි සැලසුමක් යන්න. ගිහිලා ඉර වෙන්නේ නැහනේ. එක තැනම හිර වෙන්නේ නැහැ. හිර වෙන්නේ නැහැ. දැන් අපිට ගෙයක් හදන්න බෑ කියලා කේන්දර යෝග තිනකොට අපි ප්ලෑන් පාස් කරලා ගෙයක් හදනකොට අතේ සල්ලි තිබිච්ච අදපු ටිකට විතරක් කොහොම සල්ලි තියන්න ගෙවල් හදන්න බෑ. මොකද දැන් කෝටි ගණන් ලක්ෂ ගණන් යනවානේ. පොඩි ගෙයක් හදනකොටම එක් කෝටියකට කිට්ටු වෙනවා. සාමාන්‍යයෙන් බෙඩ්රූම්ස් 3ක් 10 ගෙයක් හදනකොට එක් කෝටියකට කිට්ටු වෙනවා. ඉඩමත් එක්ක. එතකොට ඉඩමක් ගන්නත් ඒ දරුවට උරුමේ තියෙනවද නැද්ද කියන එක තමන්ගේ කේන්දර හොයාගන්න පුළුවන්. මේක ඉතා වටිනා දෙයක්. අපේ අපිට ගොඩාක් කාලෙමදි නිකන් අපි සරලෙන් කියාගෙන යනවනේ මේ වගේ. ඊළඟ අපි බලමු මේ කුම්භ ලග්න කියලා. කුම්භ ලග්න කියන්නේ ලග්නාධිපති සෙනසුරු. එන සෙනසුරුගේ සම්බන්ධයක් තියෙනක තමන්ගේ ලග්නාධිපති බලවත් වෙන්න ඕනේ. අර මේ ලග්නාධිපති සෙනසුරු ලග්නට 7 වෙනි ස්ථාන උච්ච වුණා කියමුකෝ. ඒ උච්ච වුණාට වැඩක් නෑ ලග්නාධිපති. එයා ඉන්නේ පාපාධිපතිගේ නිවසේ. පාපාධිපති ලොකු ගැටලුවක් තියෙනවා පුතේ මෙතන. අපි කියමුකෝ කෙනෙක්ගේ පාපාති ග්‍රහතුමා ලග්නේ හෝ ලග්නට 4 වෙනි ස්ථාන හෝ ලග්නාධිපතිත් එක්ක හෝ එහෙම නැත්නම් සිකුරුත් එක්ක හෝ එහෙම නැත්නම් සඳුත් එක්ක සම්බන්ධ තුනට තේර නිවසක් අදලා ඉවර කරගන්න බෑ. මේක සාමාන්‍ය මේක බලන් ඉන්න වැඩසටහන බලන් ඉන්න උදේ එකපාරට හිතා ගන්න බෑ. ඒක නෙවෙයි අපිට ඔක්කොට දොස්තර වැඩ කරන්න බෑනේ. දොස්තර ඉගෙන ගන්න එපා. දොස්තර වැඩ කරන්න නේද? දැන් දොස්තර මහත්තයා මොන කොච්චර දේවල් කිව්වොත් ආංගින්න මේ අපේ දූ දරුවන්ට කොච්චර දේවල් කිව්වොත් ආංගින්න විතරයි පුළුවන්. හා ඇත්තද? මෙහෙම දෙයක් තියෙනවද කියලා ආන් ඒ වගේ තමයි මේකත්. ඇත්තද සාමිතුමා මේ වගේ දෙයක් තියෙනවද කේන්දරක හිතන්න පුළුවන් අර ඒක හොයාගන්නම. නමුත් මෙන්න සරල විදියට මම කියන්නේ. ඔබේ ලග්නාධිපති මම ගිය සතියේ කිව්වනේ. දැන් මේස ලග්න පාපාධිපති කවුද? සෙනසුරුනේ. එහෙනම් මේ සෙනසුරු ග්‍රහතුමා ඔබේ ලග්න හැවිත් හිටියානම්. දැන් සාමාන්‍ය මේස ලග්න සෙනසුරු ඒත් නීචයි. එහෙනම් ඒ වගේ හිටියානම් නැත්නම් ඔබේ මේස ලග්නට 4 වෙනි ස්ථානාධිපති චන්ද්‍රයා අර පාපාධිපතිගේ නිවෙස ගිහලා ඉන්නවනේ 11 වෙනි ස්ථානයේ ඉන්නවනම්. එහෙම නැත්නම් ඔබේ ලග්නට පෞලි ස්ථානාධිපති සිකුරු අර පාපාධිපති සමග ඉන්නවනම්. නැත්නම් අර පෞලි ස්ථාන සිකුරු සෙනසුරු සමග එකතු වෙලා ඉන්නවනම්.
මේ නිවස හදාගන්න ඔබට උරුමයක් නැහැ. මේක තමයි රහස. මේක තමයි ඇත්ත. දැන් මම ගොඩක් දැකලා තියෙනවා ලොකු අපි කියමුකෝ මේ දේශය පාලන කරන උදවියට. මම දැකලා තියෙන ගොඩක් දැකලා තියෙනවා ඒ දේශය පාලන කරන උදේට ඉඩම් කඩන්න නැතුනේ මේනේ කොහමද දන්නවනේ තියෙනවා කියලා. හැබැයි ඒක බුක්තිය වින්නන්න බැරිරුවා අවුරුදු 50ට පෙර යලා නැති වෙලා යනවා. මුක්තිය විඳින වාසනාව නැහැ. දෙන්නේ නැහැ. ඒකත් එයා කේන්දර පෙන්눔 කරනවා අපිට. මේක පුදුම දෙයක් පුතේ. මේක හරියටම අත්දැකීමක් කරගෙන යනවා නම් අපි ලබා ගන්නවා නම් ගොඩක් රාස්වල අපිට මේ ගැන සොයා ගන්න පුළුවන්. ඒ නිසා වාස්තු පැත්තේ නිවසක් හදන්නත් ඔබට උරුමයක් තියෙන්න ඕනේ. හරි. අපි තවදුරටත් ඒ පිළිබඳව ඔබ දැනුවත් කරනවා. නිවසක් හදාගන්න අපිට වාසනාව තියෙනවාද කියලා අපේ ජන්මපත්‍රයෙන් කොහොමද හඳුනාගන්නේ කියන වගේ තමයි අපි කතා කරන්නේ. අපිට ඊට කලින් දුරකථන නමතමක් තියෙනවා. ලලිත මහත්මිය අපිත් එක්ක එකතු වෙනවා. ආයිබෝන් ඔබතුමියට සුබ දැසනක්. විසන්ති වෙලාද දුරකථනය? ලලිත මහත්මිය හරි දුරකථනයේ විසන්ද වෙලා අපි නැවතත් එතුමිය සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා. නැවතත් ඔබට මතක් කරන්නම් මැදිරියට දුරකථන ඇමතුම් ලබා දෙන්න පුළුවන් 0115 299 මැදිරියේ දුරකථන අංකය. සමිතුම අපි කතා කරමු කොහොමද වාස්තු විද්‍යානුකූලව බලන්නේ. ඒ වගේම අනිවාර්යෙන් නිවසක් හදාගන්න පුළුවන් කියන යෝගයකුත් මෙන්න මේම තියෙනවා. ඒ කොහොමද අපි කියමුකෝ පාපාතිපති ලග්නෙ ඉන්නවා. අපි කොහොම මේස ලග්න. මේස ලග්න පාපාතිපති සෙනසුරු. ඒ සෙනසුරු ලග්නෙ ඉන්නවා කියලා කියමුකෝ. හැබැයි එයා ඉන්න නැගත් තියෙනවා මා පුතේ. එහෙනම් ලග්න සෙනසුරු කියන ග්‍රහතුමා ද මේස ලග්නට කැති නැගතක් කියලා තියෙන නැගතක්. එයා ඉන්නේ පළවෙනි පාදේ. එහෙනම් මේ සෙනසුරු කැති නැගතේ පළවෙනි පාදේ හිටියොත් අනිවාර්යෙන් මොන දෝෂ තුනත් එයාට ගයක් හදාගන්න පුළුවන්. බලන්න මේකේ තියෙන රාස. එතකොට අර මං කියන පළියට සෙනසුරු ඇවිල්ලා ලග්නේ හිටියා කියලා අපිට නිවසක් හදාගන්න බෑ කියලා. සමහර කේන්දර සාමි නෑනේ මම මේ ලොකු ගේකනේ ඉන්නේ කියලා හිතන්න පුළුවන්. ඒ වගේ ඒ කියන්නේ එතන නැගත් 9ක් තියෙනවා. ඒ නැගත් 9න් මෙයාට උරුම තියෙනවා දෙවෙනි උරුම තියෙන්නේ සිකුරුගේ නැගත බැරණ නැගත තුන්වෙනි පාදේ ඉපදිච්ච උදවියට පමණයි. එහෙනම් නැගත් 9න් නැගත් දෙන්නෙකුට ඒ උරුම තියෙනවා නැගත් අත් දෙන්නෙකුට නෑ. එක එක විදියට හොයන්න පුළුවන් නේ. හොයන්න ඕනේ පුතේ ඒක. නිකන් කටට ගත්ත විදිහට මේ ජෝතිෂ එම කියන්න ගිහලානේ අද අපි අමාරු වෙලා ඉන්නේ අපේ ජෝතිෂ මාත්‍රු. කටට ගත්ත විදිහට කියන්න ගිහලා අමාරු වෙදිලා. ඊට පස්සේ ඒක නෑ මේක බොරුවක් නේ. මේක 70ක් තියෙනවා. හැබැයි රාස සූක්ෂමයක්. මේක අපි කියන දේව රාස කියලා. දෙයියෝ අපට ලබා දෙන දේව රාසක් කියලා තමයි සනංගනේ. මේක හරියට දැනගෙන ඒක හරියට ක්‍රියාත්මක කරනවා නම් කියවනවා නම් කේන්දරයක් බොරු වෙන්නේ නෑ. කේන්දරය බොරු වෙන්නේ අපේ උපන්දින වැරදෙන්න ඕනේ නැත්නම් කේන්දර කියන එක්කෙනා දන්නේ නැතුව කියන්න ඕනේ. මේ දෙකෙන් තමයි කේන්දරයක් වැරදෙනවා. එයා හැර කවදාවත් කේන්දරය බොරු වෙන්නේ නැහැ. කේන්දරක නිතාස්සක් නැත්නම් ඒක ශක්තිමත් නැත්නම් අවුරුදු 5000කට එයා ක්‍රියාත්මක මේ කේන්දර ශාස්ත්‍රය නැත්නම් මේ විද්‍යාව අද වෙනකම් පැවතෙන්නේ නැහැ නේ මා පුතේ. අද වෙනකම් පැවතෙනවා කියලා කියන්නේ ඒක යම්කිසි ඒක විශ්වාසයක් තියෙනවානේ. නැතුවනේ මේනේ 10 දෙනෙක් ගත්ත 5 දෙනෙක් විශ්වාස කරනවා 5 දෙනෙක් විශ්වාස කරන්නේ නැහැ. ඒ 5 දෙනා විශ්වාස කරන හේතු කාරණාව අපිම තමයි. ජෝතිෂ මාත්‍ර වෙන අපිම තමයි. ඒක අපි හරියට කියා දීපු නිසා ඒගලන්ට හරියට කියපු නැති නිසා එයාලා ඒක විශ්වාස කරන. නමුත් කියපු උදවියක් ඉන්නවා. දැන් ජෝතිෂ මාත්‍රේ කෙනෙකුට කේන්දර 10 දෙනෙක් ඉන්නවා 10 දෙනෙක් කීපය හරියට ඇති. තව 10 දෙනෙක් කීපයක වැරදි ඇති. අර 10 වැරදි එක්කිනාගේ තමයි අර ප්‍රශ්න අපිට මතුවෙන්නේ. නිසා ජෝතිෂ මාත්‍රාගේ දක්ෂකමෙන් තමයි ජෝතිෂ තවත් පැවැත්වීගෙන යන්නේ. තවත් ඉදිරියටත් ඒක පැවැත ගන්න පුළුවන් ක්‍රියාවක් තිබෙන්නේ. මම ඒ ජෝතිෂයට එහා ගියපෙක්කන මගේ වාස්තු තමයි. ඒ කියන්නේ ජෝතිෂ තියෙන සියලුම දෝෂ මෙල්ල කරගන්න පුළුවන් අපේ වාස්තු දෝෂින් කියන එක තමයි අපි කියන්නේ. දැන් අපි කියමුකෝ දැන් අර මම කියපු වගේ මේස ලග්න සෙනසුරු ඇවිල්ලා හිටියා අස්විත නැගතේ. දැන් අස්විත නැගත හතිපෙති කේතු ග්‍රහතුමා නීච වෙලා ඉන්නවා කියමුකෝ ධර්ම ස්ථානේ. දැන් සමාවෙන්න දෙවෙනි ස්ථාන පෞලි ස්ථානේ. මේස ලග්න දෙවෙනි ස්ථාන කේතු නීචයි. එනදා නීච කට්ටියට නිවසක් හදාගන්න බෑ. එනදා මොනවාද කරන්නේ නිවසක් හදාගන්න බැරි උදවිය අර මම කියන පදනමෙන් ඒ කියන්නේ මම ඉඩමත් තෝරගන්න ඕනේ වාස්තු ක්‍රියාවෙන් ඒ වාස්තු දෝෂ නැති ඉඩමත් තෝරගන්න ඕනේ ඒ වගේම වාස්තු දෝෂ නැති නිවසක් හදාගන්නට ඕනේ එහෙම හදාගෙන යනකොටම යාට ඒ යෝගය ලැබෙනවා ඉඩම ගන්න කොහොමද සල්ලි ලැබෙනවනේ පුතේ හදාගෙන යනකොටම ලැබෙනවා ඔව් ඒක ඔටෝමැටික් ඒක මගේ අත්දැකීම් මං කියන්නේ මම එක බිල්ඩිමක්වත් මං ඇදුවේ නැතේ සල්ලි තියාගෙන ඒක හොඳ නැගත් ගන්නවා මම අරගෙන ඒ වැඩේ ආකාරටම කරගෙන යනවා. දෙන්නේ කියලා බිල්ඩිම ඉවර වෙනවා. හැබැයි මේ අද හදලා ඊට ඉවර වෙන්නේ නැහැ. පොඩි කාලයක් යනවා. හැබැයි කාට ණය කරදර නැතුව ඒ දේ කර. එනේ තමන්ටත් පුළුවන් මේ දේ කර. මං කියන්නේ ණය වෙන්න එපා.
ඒක තවත් ප්‍රශ්නයක් නේ. තව ප්‍රශ්නයක්. එන ණය වෙන්නේ නැතුව නිවසක් හදන්න වාස්තු යෝග තිබෙන්නට ඕනේ. අතේ තියෙන මුදලෙන් ඒ ගැන අපිට අපි ලොකුවට ගෙවල් හදන්න හදනවා. තියෙන්නේ අපේ අතේ ලක්ෂ 25යි. හැබැයි අපි ලක්ෂ 70 මේ ප්ලෑන් කරලා ඉවරයි. ඉතින් අතේ තියෙන ලක්ෂ 25 ඉවරච්ච ගමන් ලක්ෂ 70 ඉතුරු 50ට කොයිද යන්නේ? එතකොට එයාගේ දරුවන්ට තදන්න බෑ. ඇයි කියලා ආනවා නම් ඒ ගෙදර තියෙන වාස්තු දෝෂ. එතකොට ලක්ෂ 25 අතේ තියන වාස්තු යෝගයට නිවසක් හදාගන්න සුළුවෙන් හදාගන්න උත්සාහ කළොත් ඊට පස්සේ ඒ නිවසේ ඉඳගෙන තවත් ඉඩම් අරගෙන තවත් ලොකු ආකාරයට අපිට නිවස් හදාගන්න පුළුවන් වෙනවා. තව සාර්ථක වෙන්න පුළුවන්. පුළුවන්. ඉතින් පළවෙනිම පුතේ අපි ශක්තිමත් වෙන්න එපා. දැන් නිවසක් හදනකොට අත්‍යවාරම ශක්තිමත් කරගත්තොත් නිවස තට්ටු 3-4කට අපිට නග ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක. පළවෙනිම අපි ශක්තිමත් වෙන්න ඕනේ. අපේ පවුල ශක්තිමත් වෙන්න ඕනේ. පවුල ශක්තිමත් වුණා දරුවෝගේ අධ්‍යාපන සාර්ථක වෙයි. අපට අදාගන්න බැරි ගෙවල් අපේ දූ දරුවා අදාගයි. අපි දූ දරුවන්ට බැරි දේවල් එහාලාගේ දරුවා හදාගන්න. මේක තමයි අර ඒක තියෙන රාස ඒ යන පදනම. මේක හරියටම කරා ගන්න ඕනේ. එහෙම නැතුව ලක්ෂ 25 කතේ තියන අපේ කේන්දරයේ වාස්තු යෝග ගෙවක් හදන්න යෝගය නැහැ කියලා හිතාගෙන අපි ගෙයක් පටන් ගත්ත ගමන් අර දරුවන්ට දරුවොත් ඒ නිවස් හදාගන්න බෑ. මේක අදන්නෙත් වාස්තු දෝෂේ. මේවා ගොඩාක් රාසවල තියෙනවා. අනිත් එක කියන්න ඕනේ පිට ඉඩමක් ගත්ත ගමන් කරුණා කරලා පාර ඉස්සරහා පැත්ත තියෙන මතෙන් නිවස් හදන්න යන්න එපා. පළවෙනි බලන්න ඔබේ පාර ඔබේ ඉඩමට පාර කොයි දිශාව තියෙන්නේ කියලා හඳුනා ගන්නට ඕනේ. ඒකට මං කියන්නේ නැගෙනහිර දිශා හොඳ ඉඩමක් හොඳ පාරක් කියලා කියන ඉඩමට හොඳම ඉඩමක් නැගෙනහිර කියලා කියනවා. හැබැයි නැගෙනහිර කියනකොට දකුණ පැත්තට තමයි කියන්නේ නැගෙනහිර එක පැත්තක් ඉස්සරහට තමයි කුස්සියනේ ගිනිකොන දිශාව. එහෙනම් ඒ ගිනිකොන දිශාව අපි ඉස්සරහට එන නිසා මොනවාද කරනා ඉස්සරහට ගිනිකොන කුස්සියක් හොඳ නැහැ කියලා පිටිපස්සට අරන් යනවා. පිටිපස්සට අරන් ගියොත් එක්ක නිර්තේ එහෙම නැත්නම් වයඹේ. ඒකෙම ඔක්කොම ඉවරයි. ඔක්කොම ඉවරයි. අද ගොඩාක් ගෙවල් මම පරික්ෂා කරගෙන යනවා. මේම තමයි ඔක්කොම තියෙන්නේ. පාර හනුවෙන් තමයි ඒගලන්ට වැරදිලා තියෙන්නේ. හරි අපිත් එක්ක තවත් දුරකථනයෙන් කෙනෙක් එකතු වෙනවා ස්වාමිතුමා. අපි දුරකථනයට ඇමතුමට සම්බන්ධ වෙලා නැවතත් ඔය පිළිබඳ කතා කරමු. රත්නසිරි මහත්මයා අපිත් එක්ක එකතු වෙනවා. ආයිබෝන් ඔබතුමාට සුබ දැසන. ආයිබෝන් දෙවන්තන නමස්තේ ස්වාමිතුමා. හරි ඔබතුමාගේ ගැටලුව ඉදිරිපත් කරන්න. මේ මගේ ගෙදර ඉන්න නෝන නිතරම ලෙඩ වෙනවා. මොකද කියලා තමයි හොයන්නේ. දැනටත් මේ නිකන් අමුතු. ඔව් පුතේ නෝනගේ ලග්න කියන්නකෝ මට. මකර ලග්නේ. හරි මකර ලග්න. මකර ලග්න නම් ඔය ඒ දරුවේ ඉන්න නිවසේ වයම දිශාව කුස්සියක් හෝ විදුලි මීටරයක් හෝ නැත්නම් ටිප් ස්විච් එකක් හෝ තිබෙනවද? වයම දිශාව තියෙනවා මොනවාද? ස්විච් එකයි මේ දෙක සෙට් එක ඔක්කොම තියෙන්නේ. වාම මා පුතේ ඒක හයින් කරන්න. ඒක යන්නේ ගිනිකොන දිශාවට. ගියොත් නෝන සනීප වෙයි. එක වචනෙන් කියනවනේ ඒක තමයි රාස. හරි පුතේ. මොකද අර මං කිව්වේ ලග්න හනුවෙන් අනිවාර්යයෙන් මෙයා ඉන්න නිවස දෝෂයක් තිබෙන්නට ඕනේ. ඒ දෝෂ තමයි වයම දෝෂ. එහෙනම් වයම දිශාව වාස්තු දෝෂ නැතුව වග බලාගෙන ඒ කුස්සිය හෝ ට්‍රිප් ස්විච් එකක් හෝ විදුලි මීටරයක් හෝ ගිනිකොන දිශාව වෙන කොහාටවත් අරන් යන්න ඕනම ලග්න කෙනෙක්. අරන් ගියොත් අනිවාර්යෙන් ප්‍රශ්න බාධා වලට මුහුණ දෙයි. දැන් මේ කියන නෝන දිගට ඊට පස්සේ භයානක ලෙඩට මුහුණ දෙයි මම පුතේ. මම කටින් කියන්න කැමති නෑ. ওই ලග්නෙට ඒ වගේ ලෙඩවල් එයි. මම ඒක කියන්න කැමති නෑ. ඒ නිසා පුළුවන් නම් එයාගේ කේන්දර ගෙනලා මාත් එක්ක පරීක්ෂා කරගන්න, ගේයත් ඇවිල්ලා පරීක්ෂා කරගන්න. දැනට වහාම ඒ විදුලි මීටර ට්‍රිප් ස්විච් ඔක්කොම ගිනිකොන දිශාවට ගෙනියන්න. හරි. දැන් විදුලි මීටර ගිනිකොන දිශාවට ගෙනියන්න බෑ. මොකද එහාට රීඩින් කරන්න අර ඒ මාතෘ එන්නේ නැහැ. ඒ නිසා අපි මොනවද කරන්නේ? වයම දිශා තාප්පෙට ගෙනියන්නට ඕනේ අර ටිප් ස්විච් මේ විදුලි මීටරය. දැන් මීටර ගණන් ලියනවනේ. ඒ මීටර වයම දිශා තාප්පෙට ගෙනියන්න. ඒ ගිනිකොන දිශාවට ටිප් ස්විච් එක ගෙනියන්න. ඒක ඔබ පොළොව යටින් වයර් එක අරන් යනවාද උඩින් යනවා කොහොම හරි ගේ හරහා යන්න බෑ. ගේ වටේ යන්න ඕනේ නැත්නම් ගේ උඩින් යන්න ඕනේ. මේ විදිහට ක්‍රියාත්මක කරගන්න. ඒක පෙන්නුවත් මට උපදෙස් ලබා දෙන්න පුළුවන් කොහොමද ඒක කරන්න ඕනේ කියලා. බොහොම සුදුපිතේ කතා කරන්නේ. හරි. ස්වාමිතුමාව පෞද්ගලිකව ඔබට මොන ගැහෙන්න පුළුවන් දුරකථන අංකයෙන් අපි ලබා දෙන්නම්. ඒ ඔස්සේ ඔබට පුළුවන් ජන්මපත්‍ර වගේම වාස්තු විද්‍යානුකූලව නිවැරදි උපදෙස් ලබාගෙන ඔබේ ජීවිතය සාර්ථක කරගන්න සතුට සෞභාග්‍ය ළඟා කරගන්න ඔබට හැකියාව ලැබෙනවා. මේ දිනවල විවෘතව පවතින කොළඹ කාර්යාලය පමණයි. ඒ නිසා කොළඹ කාර්යාලයේ දුරකථන අංකයන් ලබා දෙන්නම්. 0112 87 27 69 0112
02 80 77 තවත් දුරකථන අංකයක් තියෙනවා. ඒ ඔස්සේ ඔබට පුළුවන්කමක් ලැබෙනවා WhatsApp මාර්ගයෙන්ුත් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ඔබට පුළුවන් ඔබේ ජන්මපත්‍ර සහ වාස්තු විද්‍යානුකූලව නිවැරදි උපදෙස් ලබා ගන්න පුළුවන්. 0770 160 161 0770 160 161 කියන දුරකථන අංකයෙන්ුත් ඔබට පුළුවන්කමක් ලැබෙනවා ස්වාමිතුමා සමග සම්බන්ධ වෙලා ජන්මපත්‍ර පරීක්ෂා කරගන්න. කුරුණෑගල සහ මාතර ශාඛාවන් මේ දිනවල විවෘතව පවතින්නේ නැහැ. නමුත් මේ වසංගත තත්ත්වය පහ වුණාන් පසුව තමයි නැවත විවෘතව පවතින. අපි දිනය පසුව ඔබට දැනුම් දෙන්න. කොළඹ කාර්යාලයට පමණක් ඔබට පුළුවන් මෙතකන් දුරකථන ඇමතුමක් ලබා දීලා ස්වාමිතුමා සමග සම්බන්ධ වෙන්න. අද අපි කතා කරන්නේ අපිටත් නිවසක් හිමි කරගන්න වාසනාව තියෙනවද කියන තැන. ස්වාමිතුමා දැන් නොඑක් දේවල් කතා කරන්නේ. දැන් අර ගෙයක් බාගෙට හදලා නවතින තැනකටපත් වෙනකොට කෙනෙක්ට තවත් හිතට අමාරුයිනේ නේද? අනිවාර්යෙන් පුතේ. ගොඩක් කල්ල යනවා අපිට ඉක්මනින් මේ දේවල් කරගන්න බෑ. ඒ දේවල් වලටත් නිසියාකාරව මොන හරි පිළියමක් තියෙනවා අනිවාර්යෙන්. දැන් අපි බලන්න ඕනේ අර ගේ නතර වෙච්ච ගේ කාගේ නමටද තියෙන්නේ. කේන්ද්‍ර බලනකොට අපිට හොයාගන්න පුළුවන්. ඒ කේන්ද්‍ර බලලා හරි 100% විශ්වාස කරන එයාට ගයක් හදන්න උරුමයක් නැහැ. අපිට පෙන්වන්න පුළුවන්. මේ නිසා තමයි මේ ගේ හදන්න ගන්න බැරි කියලා. ඊට පස්සේ අපි ඒ ගෙදර ඉන්න කාගේ හරි නමට එක්ක මාත්‍යාගේ එක්ක නෝනාගේ එක්ක දරුවේ නමට අපි චෙක් කරලා බලලා ඒ කේන්ද්‍රෙ හරි මෙයාගේ නමට මේක ට්‍රාන්ස්ෆර් කරනවා අපි. ඒ ප්ලෑන් ඉඳලා ගේ පොප්පු ඉදලා ඔක්කොම එයාගේ නමට ට්‍රාන්ස්ෆර් බලන් ඉද්දි ගේ හදාගන්න පුළුවන් වෙනවා. එහෙනම් බැරි කෙනාට තමයි අර ඉර වෙලා ඉන්නේ. පුළුවන් කෙනෙකුට හැදීගෙන යනවා කියනකට එයාගේ කේන්ද්‍ර තේ යෝගේ තිබේ. ඒ දැන් යන දසාකලේ තේ හකට තිබේ. ඒ නිසා මේක හරි සරලයි. ඒ නිසා ගෙදර 5 දෙනෙක් හිටියනම් 5 දෙනාගේ කේන්ද්‍ර චෙක් කරලා කාගේ අයිතිකරුද එයාගේ කේන්ද්‍ර චෙක් කරලා අපි බලනවා නෑ මෙයාට පුළුවන්. දැන් මේ කාලේ තමයි මෙයාට බැරි. ඉදිරි අපිට පුළුවන් දැන් 2021 22 මෙයාට ගයක් හදන්න යෝගයක් තියෙනවා කියලා කියන තපොඩක් ඉවසීමෙන් ඉඳලා එයාගේ නමටම කරනවා. නෑ මෙයාට අද්දන්න බෑ කියලා තියෙනවා නම් අපි එයාගෙන් නම වෙනස් කරලා ඒක අදන්න පටන් ගත්තොත් අනික වාසු යෝගෙට මේක අදන්න පටන් ගත්තොත් බාධා කර නැතු කාලයකට කරන්න පුළුවන් ගේ අදා ගන්න පුළුවන් බලන්න. ඇත්ත වශයෙන් පුතේ ඔබ දන්නවා ඇති එදා පටන් අද වෙනතුරු ගයක් හදනකොට වාස්තු බැලුවා. වාස්තු බලන්න නැතු ගෙවල් ලැබුවේ නැහැ. හැබැයි බැලුවා බලපු විදිය වැරදි කියලා තමයි මම කියන්නේ. අදටත් ඒ වැරදි තියෙනවා. අදටත් කියනවා බලන්න පෙරේත පාත භූත පාත මේ උළුවස අර උළුවසට පේනවයි බ්‍රහ්ම පාද පෑගෙන්න හොඳ නැහැ කියලා මේක කිසිම විද්‍යාවක් නැහැ. දැන් මම කියන එක විද්‍යාවක් තියෙනවා. මම කියන්නේ පංචභූත ක්‍රියාශක්තිය අපේ නිවසට ගේන මාර්ගය. අපි දන්නවා ඊශාන අපි දන්නවා ලෝක සිතියමක් ගත්ත ගම ඊශාන පැත්ත අර අංශක 23ක පාත් වෙලා තියෙනවා. ඒක විද්‍යාවක්නේ. ඒ වගේම තමයි මම කියන්නේ ගෙයක් අදගෙන ඊශාන දිශා පාත් වෙලා තියෙන්න ඕනේ. නිරිත දිශා ඉස්සිල. එතකොට රාජ යෝගයක් ඒක. නිකන් ලෙවල් එකට ගයක් හදන්න නැතුව ඒ ක්‍රම සහ විදියට ඒ වාස්තු යෝග උරිම ලබා ඇයි නිරිත ඉස්සෙන්න ඕනේ. ඒ ලෝකසිතියම තියෙනක දැනගන්නකො. එන ඊශානේ ලැබෙනකොට පාත් වෙලා තුනක් නේ ලැබෙන්නේ. නිරිත ඉස්සෙල්ලා ඒකෙල තැම්පත් වෙන්න, ඉර වෙන්න, තැම්පත් වෙන්න. දැන් ඉඩමක ලොකු ගස් හිටවන්න, හඹ ගස්, පොල් ගස්, කොස් ගස් ඔක්කොම හිටවන්න කියලා අපි කියන්නේ නිරිත දිශාවේ. ඒක ඊශාන දිශාට හිටවන්න එපා කියන ඊශාන දිශා මල් ගස් පමණක් හිටවන්න කියලා කියන්නේ අපි හේතුව ඒ ඊශාන දිශා එන්න ඕනේ ඒ යෝගෙට බාධා නැතුව එන්න. ඒක ගිහිල්ලා නිරිත දිශාවර ගස් වලට නැවත නැවත අපි ඊටමට තල්ලු කරලා දෙනවා පුතේ ඒ යෝගය. ඒක පුදුම දෙයක් ඒක වෙන්නේ. ඒ නිසා තමයි නිරිත දිශා බෙඩ්රූම්ස් එකක් දාන්න කියන්නේ. ඊශාන දිශා ලිවින් එකක් දාගන්න කියන්නේ. ඊශාන දිශා ලිවින් එක දාම ගම එතනින් එන ප්‍රොඩක්ෂන් එක. එතන ලැබීම නිරිත දිශා බෙඩ්රූම් එක ගිහිල්ලා තැම්පත් වෙනවා. අපිට මුදලක් ලැබෙනවා අපි කියලා කුස්සිය තියනවද නැහැ නේ පුතේ. නිරිත දිශා කියලා අල්මාරියනේ තියන්නේ. එන අල්මාරිය තියන්න ඕන දැනකුත් තියෙනවා ඒකේ. ඒ නිසා ඊශාන දිශා ලැබෙන එක නිරිත දිශා තැම්පත් කරගන්න එක තමයි මේ වාස්තු යෝගී තියෙන රාස. අනිත් එක টয়ලට් එකක් ඇයි වයඹට අරන් යන්න කියන්නේ. නැත්නම් ගිනකොන්ට අරන් යන්න කියන්නේ. টয়ලට් කියන්නේ යම්කිසි අපතට යන දෙයක්. මේක එක්ක පිච්චලා යන්න ඕනේ එක්ක සුළං වගේ පිට වෙලා යන්න ඕනේ. ඇයි ගිනකොන දිශාට කුස්සිය අරන් යන්න කියලා කියන්නේ සූර්යගේ උදාව ඒ දිශාවට තමයි වැදෙන්නේ. ගිනකොන දිශාවට. එහෙනම් අපි උයාගන්න කෑම සූර්ය ග්‍රහතුමාගේ ශක්තිය බලය අර උයන කෑමට ක්‍රියාත්මක ලැබෙනවා. එතකොට අපි උයාගන කෑම දැන් කන ඔක්කොම කෑම විසනේ. ඒ විස පොඩ්ඩක්වත් මෙල්ල වෙන්න උරිම ලැබෙනවා ඒ ගිනකොන දිශා උයාගන කන කෑම. මම දන්න තරමට ගිනකොන දිශා කුෂ්‍ය තියෙන නිවස්වල ලෙඩ දුක් කරදර ගොඩාක් අඩුයි. ඒකම ඊශාන දිශාවේ කියන්න බැරි ලෙඩ දුක් අර භයානක පිළිකාවල ඔක්කොම එන්නේ ඒකේ. නැත්නම් ඇක්සිඩන්ට් වගේ දේවල් සල්ල කර්මවල ඔක්කොම එන්නේ ඒකේ. අර නිරිත දිශාව දැන් නිරිත දිශාව බලන්නකෝ ගින්දර තැම්පත් කරගත්ත මොනවද වෙන්නේ කියලා ඔබ දන්නවනේ. ගින්දර අපි තැම්පත් කරගන්න වුමනා වෙලාවට ගත්තා වැඩේ කරා ඉවරයි.
ඒක තැම්පත් වෙන නිරිත දිශා තියාගත්තොත්. ඒ නිසා තමයි විදුලි මීටරයක්වත් අපි කියන්නේ නිරිත දිශා තියන්න එපා කියලා. ඇයි නිරිත? මොකද දැන් අද කතා කරපේන වයඹ දිශාවේ විදුලි මීටරය. සාමිතුමා අපි විදුලි මීටරය ගැන කතා කරමු. අපිට දුරකථන ඇමතුමක් තියෙනවා. ගීතිකා මහත්මිය අපිත් එක්ක එකතු වෙනවා. ආයිබෝන් සබෝදෑසනක් ඔබතුමියට. ඔව් සබෝදෑසනක්. හරි. ගැටලුව ඉදිරිපත් කරන්න. සාතුමාගෙන් අහන්න දැනගන්න ඕන මේ අපි කුස්සිය තියෙන පින්කොඩ පැත්තේ මට ටොයිලට් වලක් හදලා තියෙනවා පින්කොඩ පැත්තට වෙන්නේ ටොයිලට් එක වයින් පැත්තට හදන්න කියලා අහලා තියෙනවා. ඉතින් මට දැනගන්න කුස්සිය පැත්තේ මේ හදාගන්න පැත්ත කමක් නැද්ද කියලා බාත්රූම් එක. ඔයාගේ ආපු ප්‍රශ්න ඔක්කොම මම ක්‍රියාත්මක කරනවා. වයඹ පැත්ත නම් ගෙනියන්න එපා. මොකද ගිනුකොන දිසා කුස්සිය හදලා ටොයිලට් වල වයඹ පැත්තට ගෙනිච්චොත් එක්ක ඊසානෙන් යන්න ඕනේ. එහෙම නැත්නම් නිරිත දිසාර බටේ යන්න ඕනේ. දෙකම දෝෂයක්. එහෙනම් කුස්සිය වයඹ දිසාව කුස්සියම ගිනිකොන දිසාර තමයි ඔයාගේ ටොයිලට් එක එන්න ඕනේ. ඒ වගේම ඔයා ගහන්න ගිනිකොන දිසාවේ නිවසටත් ඉඩමටත් නූලක් ගහලා දකුණ පැත්තට වල යන්න නැතුව නැගෙනහිර පැත්තට වල එන විදියට වල කපා ගන්න. එතකොට ඒක නියතම 100% හරි සැලසුමක්. කුස්සිය තිබුණට ගිනිකොන දිසාව මෙන්න මේව රාසෝල් තියෙනවා ඒකේ. කුස්සිය තිබුණට මදිම අපුතේ. එහෙනම් කුස්සිය තිබුණට නැගෙනහිර පැත්ත උළුවස්ස තියන්න එපා. ඇයි තිබ්බොත් කේතු රාහු සෙනසුරු ලැබෙනවා. දකුණ පැත්තේ තියන්න ඕනේ ඔබේ නිවස 9ට බෙදලා දෙවෙනි කොටස. ඒ කියන්නේ සඳුගේ කොටස. සඳු තමයි ගින්දරට අතිපැති. සඳුගේ කොටසට ස්ථානට තියන්න ඕනේ. මේම දෙකක් තියෙනවා. දිසා පොඩ්ඩක් වෙනස් වුණත් අංශක පාදාය වෙනස වැඩි වැරදෙනවා. හරි ඒකත් ඔබ බලා ගන්නට ඕනේ. ඒ නිසා කුස්සියක් තිබෙන්න ඕන. ලිප පත්තු කරන්න ඕනේ. නැගෙනහිර පැත්ත බලාගෙන කේතු කින ස්ථානයේ පත්තු කරන්න ඕනේ. කේතුගේ ස්ථානයක් තියෙනවා ඒ කුස්සියේ. ඒක අපි 9ට බෙදා ගන්නවා. මේක තමයි ලොකුම රාස. ඒ කේතුගේ ස්ථානත උයාගෙන ගන්න ඕනේ. කේතු ග්‍රහතුමා ලිප කියලා තියන්න ඕනේ. හරි වොෂ් බේසින් එක අපි කියන අතෝදන වොෂ් මේ සිංක් එක තියෙනවානේ. බඩු මුට්ටු හොදන්න, පාත්‍ර හොදන්න, අතපත හොදා ගන්න. ඒ සිංක් එක තියෙන්න ඕනේ උතුර දිශාව බලන්න. දැන් ලිප නැගෙනහිර දිශාව, සිංක් එක උතුර දිශාව. මේව තමයි ඒක සැලසුම් වෙන්නට ඕනේ. එහෙනම් මේ හොදන කරන දේවල් උතුර දිශාවට ඊසානට යනවා. ඒ කාමරේ ඒ කාමරේ ඊසානට යනවා. උයන එක අරගෙන කොනට කේතුට යනවා. පැහැදිලිනේ? බලන්න ඊට පස්සේ අපි කියමුකෝ ෆ්‍රිජ් එකක් තියන්න ඕනේ ගේ ඇතුලේ. ඒක තියෙනවා වයඹ දිශාවේ. හරි තියෙනවා අර මැෂින් බ්ලයින්ඩර් අරවා මේ ඔක්කොම අමරන බ්ලයින්ඩර් එක. ඒ වගේ ඔක්කොම යන්න ඕනේ නිරිත දිශාවට. මේ වගේ දැන් ඒ කාලේ මිනිස් ගල් අපේ නෝනලා හම්බරනවනේ මිනිස් ඒක අපි තියන්නේ බටහිර දිශාවට. ඒක ඉස්සෙල්ලා තියෙන බරක්නේ. මේ වගේ ඒක ඇතුළ ගොඩාක් සැලසුම් තියෙනවා මා පුතේ. කුස්සිය ගිනකොන දිශාවට දිනුනට මදි. ගොඩාක් ඒක ඇතුළත් වාස්තු 18ක් විතර තියෙනවා. බඩු මුට්ටු තියෙන තැන් ඉඳලම හරියට තියන්න ඕනේ නේ. ඔව් අපි දැන් පැන්ට්‍රි කබඩ් එකක් ගන්නවා කියමු උඩ පැන්ට්‍රි එක. එන උඩ පැන්ට්‍රි කොයි දිශාවට වැදෙන්න ඕනේ. ඒක උඩ පැන්ට්‍රි එක නැගෙනහිර දිශාව වැදුනා නම් ඒ වැරදි. ඒක යන්න ඕනේ අපිට දකුණු දිශාවට. ඒ බලන්න දකුණු දිශාව යනකොට අපි නැගෙනහිර පැත්ත බලාගෙන දකුණු දිශාව බඩු ගත්තා. අර යම්කිසි තුනපා බඩුකට එක ගත්තා. හරියට හැරියා ඒකට දැම්ම ආයෙත් දැවුවා ඔතනම තිබ්බා. දැන් අපි කුස්සිය වල ගිහලා බලන්න උයනකොට බඩු මුට්ටු ඔක්කොම එක තැන් වල. මොකද ඒකට අරගෙන එතන තියන්න වාසනාවක් නා එහාට මෙහාට හැරෙන්න ඕක. මේවා ගොඩාක් දේවල් තියෙනවා පුතේ. ඒ නිසා ඕනම කෙනෙක් කුස්සියක් ගිනිකොන දිශා අනිවාර්යෙන් යන්න ඕනේ. ගිනිකොන දිශා සැලසුම් වෙන්න ඕනේ තුන ඔය ආකාරයට. ඉතින් ඔබටත් පුළුවන් නිවැරදිව වාස්තු විද්‍යානුකූලව නිවැරදි උපදෙස් ලබාගෙන ඔබේ නිවස නිවැරදිව සකස ගන්න පුළුවන්. සාමිතුමාව පෞද්ගලිකව මුණ ගැහෙන්න පුළුවන් ඔබට දුරකථන අංකයක් ලබා දෙන්නම්. ඒ ඔස්සේ ඔබට පුළුවන් සාමිතුමාගෙන් දිනයක් වේලාවක් වෙන් කරගෙන සාමිතුමා සමග සම්බන්ධ වෙලා ඔබේ ජන්මපත්‍ර වගේම නිවැරදි වාස්තු විද්‍යානුකූල උපදෙස් ලබා ගන්නත් පුළුවන්. කොළඹ කාර්යාලයේ දුරකථන අංකය ලබා දෙන ඔබට පුළුවන් වැඩිදුර තොරතුරු දැනගන්න සාමිතුමාන්ට දුරකථනින් දුරකථන ඇමතුමක් ලබා දීලා 0112 87 29 0112 තිරේ දිස්සන දුරකථන අංකයන් දෙකට කතා කරලා ඔබට පුළුවන් දිනය වේලාව වෙන් කරගන්න. තව දුරකථන ඇමතුමක් දුරකථන අංකයක් තියෙනවා ඔබට පුළුවන් ඒකටත් ඇමතුමක් ලබා දෙන්න. WhatsApp මාර්ගයෙන් සහඳහා ඔබට පුළුවන් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේත් ඔබේ ජන්මපත්‍ර පරීක්ෂා කරගන්න. 0770 160 කියන දුරකථන අංකය ඔස්සේ ඔබට පුළුවන්කමක් ලැබෙනවා. ඒ පිළිබඳවත් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ තියෙන දුරකථන අංකයනොත් සම්බන්ධ වෙන්න. සමිතුමා අපි අර දුරකථන ඇමතුමට කලින් කතා කරේ විදුලි මීටරේ හරියාකාරව තියෙන තැන ගැන. ඔව්. දැන් බලන්න අපි එක්කෙනෙක් කතා කළ විදුලි මීටරය තියෙන්නේ වයඹ දිශා කියලා. ට්‍රිප් ස්විච් ඔක්කොම තියෙන කියලා. මං ගානට ඇහුවානේ යාගේ. නැත්නම් එයා මට කියලා දීලා නැත්නම් කවුරු ඔයා මට කියලා දීලා නෙමෙයිනේ. ලෙඩ වෙනවද ඇත්තටම එහෙම ගෘහ? ලෙඩ වෙනවා. එතකොට නෝනා ලෙඩ වෙනවා පුරුෂයාගේ රස්සාවට බාධාකට ඇති වෙනවා. නැත්නම් අම්බු කරනවා නෝනට විදම් කරගෙන ඉන්න වෙනවා.
ඔක තමයි තියෙන රාස. පුරුෂයන්ට රැකරස්සා පැත්තේ ආදායම් පැත්තෙන් බාධාව, ස්ත්‍රීට කෙලිම ලෙඩ දුක් පැත්තෙන් භයානක ලෙඩවල වෙන්නේ ඔකින් තමයි. එතකොට ඇයි මේක වෙන්නේ කියලා අහනවා නම් දැන් ලිපක් හරි පුතේ පත්තු කරා නිව්වා. දැන් විදුලි මීටර කියන්නේ එහෙම නෙමෙයි. විදුලි මීටර කියන්නේ ගින්දර තමයි. ගින්දර නිසානේ බත්තු යන්නේ. අර කුකර වලින් වල බත්තු යන්නේ විනාඩි 10න් පහෙන් බත් එක හරිනේ. අර දහන දර ටික දාන පුල පුම්බ ඉඳගෙන බත්තු යන්න උවමනාවක් නැහැනේ. බත් තිබ්බයි කරත් වතුර ගන්න තිබ්බා. දීලා ඊට පස්සේ අපි වෙන වැඩක් කරගෙන යනවා. පස්සේ බත හරි. නේද? එන ඒක ගින්දරනේ. ගින්දර නේද? හරි. එහෙනම් විදුලි මීටරයක් කියන නිතරම ගින්දර තියෙන ක්‍රියාවක්. ඒ නිසා ඒක ලිපක් හරි පොඩ්ඩක් සේව් කරන්න පුළුවන්. විදුලි මීටරයක් අනිවාර්යෙන් යන්න ඕනේ ගිනකොන දිශාවටමයි. නැතිනම් වයඹ දිශාවට. දෙයි අපිට දීලා තියෙන වාසනාවක්. මොකද සමහරු ගිනකොන දිශා පිටිපස්සටනේ යන්නේ. දැන් මේක දකුණ මේක නැගෙනහිරන දකුණ මේ පිටිපස්ස. ඉඩම පිටිපස්ස. උත්තර ඉඩමක් කියලා කියමුකෝ. එහෙනම් උත්තර ඉඩම දකුණ පිටිපස්සනේ. දැන් මීටරේ ඉන්න උදවිය එන්නේ නැහැනේ පිටිපස්සට. බෑ කියලා කියන. ඒගොල්ලෝ යම්කිසි නීතියක තියන් ඉන්නවනේ. එහෙනම් අපිට ඒ විදුලි මීටරය වයඹට ගෙනලා තු ඊසාන කොමඩත් හොඳ නෑ. පිළිකාම තමයි කතාවක් නෑ. ඊසාන ටිකව පිළිකා එනවා. එතකොට අපි කියමුකෝ වයඹ දිශා තියෙන වයඹ දිශා තියන්න හොඳ නෑ කියලා කියන්නේ එහෙනම් වයඹ දිශා තාප්පෙට ගෙනියනවා. ගේට් එක සම්බන්ධ වෙන්නේ නෑනේ එතකොට. තාපෙට මීටර තිබ්බනම් අර මීටර බලන් දෙන්න කෙනාට ලේසි. බලලා ලියාගත්තා බොක්ස් එකේ මේ රිසිට් එක දාලා යා ගියා. නමුත් ටිප් ස්විච් එක අපේ ගෙදරින් සප්ලයි වෙන එක ඒ විදුලි මේ ටිප් ස්විච් එක කියන ස්ථාන තියෙන්න ඕනේ ගිනකොන දිශා. ඇයි ඒක? එතන නිතරම කරන්ට් එක තියෙනවානේ. අර මේන් ස්විච් එකේ වගේම මීටරේ වගේම ට්‍රිප් ස්විච් එකක් නිතරම එතන තමයි සප්ලයි වෙලා යන්නේ. මේ බෙඩ්රූම් එක මේක සමහර ගෙවල් වල ඇතුලේ මැද තියෙනව නේද අපි දැකලා තියෙනවා. ඒක දිශා ඒකත් වැරදි. මං කියන්නේ ගිනකොන අපි පුතේ ඕම ඉරක් ගන්න උතුර ඕම නැගෙනහිර කියලා ඉරක් ගන්න උතුර නැගෙනහිර. එතකොට ඔක්කොම ඊසාන. නැගෙනහිර දකුණ ඔක්කොම ගිනකොන. එන ගිනකොන කොතන ඔය එක තියෙන්න පුළුවන්. හරියට ගිනකොන ඉරේම තමයි තියෙන්න ඕනේ කියලා නෑ. හැබැයි ගිනකොන ඉරේ තමයි කුස්සිය තියෙන්න ඕනේ. මං කියන එක පැහැදිලිද? ඒ නිසා පළවෙනිම දිශා අඳුනා ගන්න. නේ කුරුෂයක් වගේ ආපු ගමන් දිශාව වෙන්නේ නැහැ ඔක්කොම ගෙවල් වලට. එහෙනම් ඒ දිශාව යනවා එක්ක වයඹ පැත්තට අංශක 5 10 15 කියලා යනවා. එක්ක ඊශාන පැත්ත නැගෙනහිර පැත්තට අංශක 5 10 කියලා යනවා. මේක අපි හඳුනා ගන්නට ඕනේ. ඒක හඳුනාගත්තේ උදවිය තමයි. මේ ඔක්කොම බොරු කියලා කියන්නේ නෑ. බොරුවක් නෑ ඇත්ත. අද පිළිකා නැති ලෙඩ දුක් කරදර ඉන්න මිනිස්සු අද වෙනවා. මම දන්න තරම් ගෙදර ගෙහින් ගේට තියෙනවා පුතේ. දැන් පිළිකා කියන ලෙඩ රෝගවල්. ඔව්. ගෙටෙන් ගෙට තියෙනවා. අපි කියමුකෝ වාස්තු මම මේ සතියේ වාස්තු මේ දින වාස්තු පාඩම බලන්න ගියා නම් අනිවාර්ය වාස්තු ග්‍රහවල් 5ක් 3ක්වත් ඇති පිළිකා ලෝඩ වලට අවු වෙලා. මෙන්න මේ වගේ මේක ඇතුළේ ගොඩක් රාසවල තියෙනවා පුතේ. මේ විදුලි මීටර කියන අපි වෙනම දවසකට කතා කරන්න ඕනේ මාතෘකාවක් මේක. ඒක තමයි. ඒ තුලින් අපිට ගොඩක් බාධක එල්ල වෙන නිසා නේද නිවැරදිව කතා කරන්නේ. එතකොට ඒ වයඹ දිශා තියෙන කාටද එක බලපාන්නේ? කියන මේ වගේ මකර ලග්න, ධනු ලග්න සා වෘශ්චක ලග්න. එයාලට යන දසදන් ඔබ වෙන්න පුළුවන්. ඔයා වෙන මිථුන ලග්න වෙන්න පුළුවන්. හැබැයි ඒ ඔබට සෙනසුරුගේ මදස්සාවකෝ අතුරු දසාවක්කෝ ගුරුගේ මදස්සාවක්කෝ අතුරු දසාවක්කෝ කුජගේ මදස්සාවක අතුරු දසාවක් යනකොට ඔන්න ඒක බා එහෙනම් ඔබේ වයඹ දිශා මීටර තියෙන්න ඕනේ කියලා නෑ. ඔබ මිථුන ලග්න වෙලා මකර ලග්න මිථුන ලග්න වෙලා හැබැයි සුබ නැති දසා කාලේ ක්‍රියාත්මක වෙනකොට ඒක ඔබට බලපානවා. ඒ නිසා අපිට හොයාගන්න එක නම් ලේසි නෙමෙයි. එහෙනම් අපි හරියට නිවසක් හදාගන්න එක තමයි ලේසිම මාර්ගය. හොඳයි නිවැරදිව තමන්ගේ නිවස කොහොමද හදාගන්නේ කියලා තමයි හැමදාමත් සාමිතුමා නිවැරදිව ඔබට උපදෙස් ලබා දෙන්නේ. ඉතින් ජීවිතයට සතුට ලැබෙන්නේ අපේ නිවස තුලින්. ඉතින් අපේ ලොකු හීනයක් තියෙනවා නිවසක් තමන්ට කියලා හිමි කරගන්න. ඒකටත් අපිට වාසනාව තියෙනවද කියන වගේ තමයි අපි අද දවසේදී ඔබව දැනුවත් කරන්නේ. අපි මතක් කරන්නම් ඔබට බ්‍රහ්ම සූක්ෂම වාස්තු විද්‍යා දෙවන පොත ඔබට පුළුවන් නිවසටම ගෙන්වා ගන්න. සාමිතුමන් අතින් රචනා වෙච්ච මේ පොත ඔබට පුළුවන් නිවසටම ගෙන්වා ගන්න. කොළඹ කාර්යාලයේ දුරකථන අංකයන් වලට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. ඒ ඔස්සේ ඔබට පුළුවන්කමක් ලැබෙනවා ඔබේ නිවසටම මේ පොත ගෙන්වා ගන්න. කොළඹ කාර්යාලයට දුරකථන ඇමතුම ලබා දුන්නාන් පසු ඔබේ නිවසටම මේක ලැබේවි. ඔබට පුළුවන් ස්වාමී කාලී කනරත්න පූජකතුමන් අතින් රචනා වන බ්‍රහ්ම සූක්ෂම වාස්තු විද්‍යා දෙවන පොත ඔබේ නිවසටම ගෙන්වා ගන්න. ඒ වගේම තමයි අපි වාස්තු නැකතත් ඔබට මතක් කරන්නම්. අපි වාස්තු නැකතක් ලබා දුන්නයි කියන්නේ ලබන මාසේ. හෙටින් උදා වෙන්නේ ජූනි මාසේ 2021 6 වෙනි මාසේ 4 වන සිකුරාදා පෙරවරු 9:52 සිට 10:28 දක්වා
නියමිත සුබ වේලාව පෙරවරු 10:12 අත්තිවාරම් කැපීම සහ නූල් ලැබීම පෙරවරු 6:15. දැන් මේ වාස්තුනකත් අපි දීලා තියෙන 6 වෙනි මාසේ 4 වෙනි සිකුරාදා. නමුත් මේ පවතින වසංගත තත්ත්වයේ හේතුවෙන් ඔබට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ මේ වාස්තුනකතට යොමු වෙන්න. පුළුවන් අයට නම් අවස්ථාව ලැබෙනවා. නමුත් ගොඩක් අයට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා සාමිතුමා තවත් වාස්තුනකතක් දීලා තියෙනවා. අපි ඒ පිළිබඳ වැඩිදුර තොරතුරු අපට ඉදිරියේදී දැනුම් දෙන්නම්. දැනට දිනය විතරක් මතක තියාගන්න. ඇසළ මාස උදාවන වාස්තුනකත 2021 7 වෙනි මාසේ 26 වන සඳුදා. ඒ කියන්නේ ජූලි මාසේ 26 වන සඳුදා පෙරවරු 7:48 සිට 8:24 දක්වා තමයි දීලා තියෙන්නේ. අපි ඉදිරි සතිවලදී ඔබට මේ පිළිබඳ මේ වාස්තුනකත පිළිබඳ ඉදිරියේදී දැනුම් දෙන්නම්. දැනට දිනය විතරක් මතක තියාගන්න. ජූලි මාසේ 26 වන සඳුදා පෙරවරු 7:48 සිට 8:24 දක්වා. නියමිත සුබ වේලාව පෙරවරු 8:06. අත්තිවාරම් කැපීම සඳහා නූල් ලැබීමටත් දිනයක් දීලා තිනවා. 7 වෙනි මාසේ 25 වන ඉරිදා පෙරවරු 8:58. අපි අද කතා කරන මාතෘකාවට නැවතත් යමු. සමිතුමා පොදුවේ ගත්තම මොනවද මේක අපිට කියන්න සමහරු සමාජෝෂ්‍ය මාතෘ කියන්නේ මේ රාහු කාලේ දීලා තියෙනවනේ මේ නැගත කියලා. මම දන්නවා රාහු කාලේ කියන එක. ඒක අපි පස්සේ කතා කරමු. ඔව් අපි ඉදිරි සතිවල ඒක තමයි දැනුවත් කරනවා නේද අපි. හැබැයි දැන් මම විශේෂයෙන් කියන්න ඕනේ දේ තමයි අපේ පින්වත් දරුවන්ට ගෙයක් හදන්නට පෙර අනිවාර්යයෙන් ඔබේ කේන්දර බලා ගන්න. මොකද සෙල්ලමක් නෙමෙයි ගෙයක් කියන්නේ පරම්පරාව ජීවත් වෙන එකක් නේ. ඒ අර දැන් ගෙයක් හදලා ඒගේ මග නතර වෙලා තියලා කියනවනම් ඒත් බලාගන්න ඔබේ මුළු පවුලම කේන්දර. මට පුළුවන් ඒගේ නිවැරදි කරලා සම්පූර්ණ ගේ සම්පූර්ණ කරගන්න. මොකද සාමිතුමා මගේ සල්ලි නැත්තම් කොහමද හදන්නේ? ඒක මම දන්නේ නැහැ. ඇදෙනවා වගේ. ඔබ ණයක් කරගෙන හරි ගේ හදලා නැවත ඒ ණය ගෙවන්න පුළුවන් යෝග්‍යත නිසා ගෙයක් හදන්න මෙන්න ඔබ ඉඩමක් ගන්නට පෙර ඉඩම ප්ලෑනත් පෙන්වන්න ඔබේ කේන්දරත් පරික්ෂා කරගන්න. ඔබට ඒ උරිම තියෙනවද? නැතිනම් ඔබ පැත්තකට වෙලා ගෙදරින් වෙන කාට හරි ඒ සැලසුම් කරලා ඉඩ දෙන්න. ගෙයක් හදලා අවුරුදු 20ක් 25ක් හදන්න බැරුව ඔබ ඉන්නවා නම් ඔබේ කේන්දර ඇතුළු පවුලින් කේන්දර චෙක් කරගෙන මම පවුලින් කියන මේ ඉපදිච්ච දරුවගේ කේන්දර චෙක් කරන්න යන්න එපා. ගෙයක් හදන්න පුළුවන් රස්සාවක් ක්‍රියාත්මක කරන කෙනෙක්ගේ කේන්දර බලන්න. ඒ බලාගෙන ඒ හනුවෙන් අපිට පුළුවන් ඒක නිවැරදි කරලා නිවසත් නිවැරදි කරලා ඔබේ ගේ සම්පූර්ණ කරගෙන තව අවුරුදු කාලයක් ඇතුළත මේක ඉතා විශ්වාසයෙන් මම කියනවා. ඒ නිසා මේ සියලුම දේ වෙන්නේ ඔබ මම කවුරු මේ ලෝකම ක්‍රියාත්මක වෙන්නේ අපේ විශ්වාස නම්. මේක විද්‍යාවක් නැහැ කියනවා. විද්‍යාවක් තියෙනවා. මේකත් විද්‍යාව තමයි. අපේ ක්‍රියාත්මක ග්‍රහ චක්‍ර ක්‍රියා උරුමෙන් තමයි ඒ දේ වෙන්නේ. අපිට නිවසක් ලැබෙන්නත් නිවසක් ලැබෙන්නේ නැතුව ඉන්නත් ඒත් ඔබ පෙරහත්ම කර පව්පින් අනුවෙන් තමයි ඒ දෙත් ලැබෙන්නේ. ඒ නිසා ද පෙරහතේ පව්පින් කොහොමද සාමිතම පෙරහො මේ පෙරහත්ම ඔබ අනුන්ගේ ඉඩම් ඌරන් කාගෙන පොලි හරගෙන කරගන්න බැරුව කොහොම මේ මනුෂ්‍යක නන්නත්තර කරපු කෙනෙක් ඔබ. ඒ නිසා මේ ආත්ම කොට ගෙවල් නැහැ. මේක නැත්තම් මේක ලොකු රසක් තියෙනවා. ඒ නිසා ඒගේ කාටද දින ඔබ කොයි පෙරහත්ම කරපින මේ ආත්ම අපිට හොයාගන්න පුළුවන් කේන්දර. එහෙම වෙන්නත් රහසක් තියෙනවා නේද? නිවසක් හිමි නොවෙන්නත් මොකක් හරි හේතුවක් තියෙනවා නේද? කරපු වැරද්ද. දැන් අපි දැකලා ඇති මේ ආත්මේ මේ ආත්මෙත් මේ ගෙවල් පොලියට ඉඩම් ගන්නවා. ඔව්. දැන් කෝටියක් විතර ඉඩම් වටිනාකම තියෙනවා. හැබැයි ඒකෙන් භාගයක් විතර දීලා අර මනුස්සයෙක් ඉඩම හුරගන්නවා. පොලියට ගිහලා පොලියට ගිහලා ඒව කරපු අයට තමයි මේ ආත්ම නැති වෙලා තියෙන්නේ. බයනතු තවත් දෙයක් කියන්න බැංකුවත ඕදේ කරනවානේ. බැංකුවත් කරන්නේ මොනවද? ණය ගන්නවා බැරි වෙච්ච ගම ඒක තමයි ටික යන්න. ඔව්. ඒකට සම්බන්ධ වෙච්ච එක න ඕකට ගෙවන්න ඕනේ. හරි. චක්‍රයක් නේ යන්නේ නේද? මේක වටේට කරකිනවා. ඒ සමේ කාටත් ඇඟිලි දික් කරනවා නෙමෙයි. කොහොම වුණ අපි මිනිස්සයෝ. අපිට ධර්ම කියන මතක් තියෙනවා. අපිට හොඳ මනසක් තියෙන්න ඕනේ. අපි මිනිස්සයෝ. අපි තිරසනු නෙමෙයි. ඒ නිසා ඒක බැලන්ස් කරගෙන ඒ සම්බන්ධ රැකරස්සායින උදවිය ඒක බැලන්ස් කර. දැන් බලන්න දැන් මේ කොරෝනා කාලේදී මිනිස්සුන්ට පිනාස් ගෙවා ගන්න බෑනේ. ඒනට ගෙවා ගන්න බැරි වෙච්ච ගමන් වාහනේ උස්සගෙන යනවා. ඊට සාර මිනිස්සුනේ දෙනවනේ පිටේ සාපේ දෙනවනේ. බැරි නිසානේ බඳින්න බැරි වුණේ. ඒ නිසා මේ ගැනත් අපි හිතා ගන්න ඒ ආයතනෙ එන්න උදවිය. ඒ නිසා මේක පොදුවෙන් මං කිව්වේ. ඒ නිසා අපි කරපු පව අපේ පස්සෙන් එළවයි අපි කරපු පින අපේ පස්සෙන් එළ අපිට උදව් කරයි කියන එක මේක රාස. හරි. සාමිතම අපිට දුරකථන මතමක් තියෙනවා. මල්කාන්ති මහත්මිය අපිත් එක්ක එකතු වෙනවා. අයිබෝන් සුබෝදෑසනක්. සුබෝදෑසනක්. ඔබතුමී ගැටලුව කියන්න. මම දැනගන්න ඕනේ. ගෙයක් හදන්න අරගෙන අවුරුදු 15ක් විතර වෙනවා. බාගෙට හදලා නතර වෙලා තියෙන ආයෙත් ගහලා නැහැ. මේක ඉඳලා තියෙන්නේ මහත්යගේ නමද. ඒක හදන්න පුළුවන් දෙයක් මේක හිතක් මට බැලගන්න පුළුවන් නම් ඔව් රත්තරන් පුතේ යම්කිසි දෝෂයක් තියෙනවා. ඒක තමයි ඕක ගැන මම කතා කරගෙන ඉන්නේ. ඇත්ත වශයෙන්ම මේ වැඩසටහනේ ওই දරුවගේ ප්‍රශ්න මට විසඳුමක් ලබාලා අපි අනිවාර්යෙන් මාත්‍යට ගෙයක් හදන්න බැරි ක්‍රියාවක් ඇති.
කියන එක තමයි මගේ විශ්වාසය. ඒ නිසා ඔබ ඔය කොමාරි මාව ඇවිල්ලා මුණ ගැහෙන්න මුණ ගැලව කේන්දර පරික්ෂා කරගෙන මේ කොරෝනා ඔක්කොම වුණාන් පස්සේ දැන් උනත් ඔන්ලයින් එක බලන්න පුළුවන් අපිට. හැබැයි ඔන්ලයින් එක අපිට වාස්තු බලන්න බෑ. කේන්දර විතරක් බලා ගන්න පුළුවන්. මේක අපි හරියට දැනගත්ත ගමන් කාටද මේක කොයි අහකට ක්‍රියාත්මක කරනවද මම දෙනවා ඔබට උපදෙස්. ඒ උපදෙස් අනුව වැඩ කරනකොට ඉදිරි අවුරුද්දක් අවුදේකමාරක් ඇතුළත ওই නිවස හදා ගන්න පුළුවන්. මට සල්ලි ගැන මං හිතන්න උවමනාවක් නැහැ. ඔබේ කේන්දර ශක්තිමත් කියන එක විතරයි මට බලවන්න ඕනේ. ඒව බලන කොයින්දෝ හරි ඒ යෝගය අපිට ලැබෙනවා නිවස සම්පූර්ණ කරගන්න පුළුවන් වෙනවා. මේක තමයි පුතේ රාසය. ඒ නිසා ඔබ අනිවාර්යෙන් යලා මම මුණ ගන්න ඔබේ ඉඩම එම නැත්නම් ඔබේ ඒ මාත්‍යාගේ කේන්දර යම් දෝෂයක් තිබේ. ඒ නිසා තමයි මේක හදාගන්න බෑ. සමිතුමාව මුණ ගැහිලා ඔබටත් පුළුවන් අපි අද කතා කරේ නිවසක් අපේ ජීවිතයට හිමි කරගන්න පුළුවන්ද කියන තැන. ඉතින් මේ පිළිබඳව ඔබටත් යම් යම් ඇති කරදර බාධක ඒ පිළිබඳව දැනගන්න පුළුවන් නිවැරදිව සමිතුමා සමග පෞද්ගලිකව ඔබට මුණ ගැහෙන්න පුළුවන්. මෙන්න මේ දුරකථන අංකයන් වලට දුරකථන ඇමතුමක් ලබා දීලා ඔබට පුළුවන් දිනයක් වෙලාවක් වෙන් කරගෙන සමිතුමා මුණ ගැහෙන්න. කොළඹ කාර්යාලයේ දුරකථන අංකය ලබා දෙන්නම් ඔබට 0112 8727 69 0112 8727 69 0112 8077 මේ දුරකථන අංකයන් වලට දුරකථන ඇමතුමක් ලබා දෙන තවත් දුරකථන අංකයක් තියෙනවා ඔබට ලබා දෙන්නම්. ඒ ඔස්සේ ඔබට පුළුවන් ඔන්ලයින් තාක්ෂණයෙන් ඔබේ ජන්මපත්‍ර පරීක්ෂා කරගන්න 0770 160 161 0770 160 161 ස්වාමිතුමා සමග සම්බන්ධ වෙන්න පුළුවන් ඔබට ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ තේ දුරකථන අංකය ඔස්සේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.